ආයිබෝවන් අපි අද රස නිවසින් රසවත් පාන් පුඩිමක් හදමු. ඕන කරන දේවල් බලන්න. පාන් භාගයක් ඔයාලට ඉස්සෙල්ල දවසේ ගත්ත පාන් භාගයක් පාවිච්චි කරනවා නම් වැඩිය හොඳයි. ඉස්සෙල්ල ගත්තේ කියන්නේ පරණ පාන්. කලින් දවසේ ගත්ත පාන් භාගයක්. කිරි මිලිලීටර් 450ක්. කිරි 450 පැකට් තියෙනවා කඩේ. ඒ පැකට්ටියක් ගන්න. සීනි ග්‍රෑම් 100ක්. බිත්තර 2ක්. කජු ටිකක්. රට ඉඳි ටිකක් පොඩියට කපා ගන්න. ඒ වගේම ප්ලම්ස් ටිකකුත් ගන්න. දෙහි පොතු ටිකක් පොඩි කැබලි වලට කපා ගන්න. දෙහි පොතු ටිකක්. ලුණු ස්වල්ප පොඩ්ඩක් ගන්න. මේ ඇඟිලි 3ක ප්‍රමාණයක් වගේ. සාදිකා කුඩු ටිකක්. වැනිලා තේ හැන්දක් විතර. අපි පුඩින් භාජනයේ දාන්න බටර් හරි මාජරින් හරි ගන්න. දැන් බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම පාන් බාඩි අරගෙන මේ විදිහට පොඩි කෑලි කඩාගෙන භාජනයට දාගන්න. මත්ින් පොඩියට කඩාගෙන භාජනයට දාගන්න ඕනේ. මේ තියෙන්නේ පාන් බාඩේ පොඩි කැබලි වලට කඩාගෙන තියෙන්නේ. ඊළඟට අපි කිරි ටික භාජනයට කිරි දාලා කිරි ටික හොඳින් මෙහෙ කරගන්න ඕනේ. ඔයගොල්ලන් කිරි ටික රත්ලා හොඳින් උතුරනකම් මෙහෙ කරගන්න. දැන් ඔයාලට පේනවා මේ කිරි ටික හොඳින් උණු වෙනවා. මෙහෙම හොඳට උණු වුණාට පස්සේ අපි දැන් ලිප නිවන්න ඕනේ. නිවලා අපි කිරි ටික නිවෙන්න තියන්න. කිරි ටික හොඳට නිවුණාට පස්සේ තමයි ඊළඟ පියවර පටන් ගන්නෙ. කිරි ටික කොහොම නිවෙන්න තියලා අපි බිත්තර සීනි ඒකට එකතු කරගන්න. පොඩ්ඩක් බිත්තර දෙකට සීනි ටික දාලා ගහගමු. අපි සීනි දිය වෙනතුරු බිත්තර දෙක හොඳින් ගසා ගන්න ඕනේ. සීනි කැටි ටික දිය වෙනකම් හොඳින් රසන්න. දැන් සීනි හොඳින් දිය වෙලා තියෙන්නේ.
කිරි ටික හොඳින් නිවිලා තියෙන්නේ. අපි මේ කිරි ටිකට පාන් ටික එකතු කරගන්න ඕන. හොඳින් කිරි වල පාන් ටික මික්ස් කරගන්න. පාන් ටික හොඳට දිය වෙන්න ඕනේ. පාන් කෑලි මේ කිරි මිශ්‍රණය හොඳට දිය වෙන්න ඕනේ. හොඳටම පොඩි කරන්න. හොඳින්ම පාන් කැඩලි දිය වුණාට පස්සේ අපිට පුළුවන් දැන් දෙහි කැබලි ටික, කරද මුංගු කුඩු ටික, ලුණු ඇඟිලි තුඩු ප්‍රමාණයක් ගන්න. ලුණු වැඩි ගන්න එපා. ඒ ටිකක් දාලා හොඳටම මේ මිශ්‍රණය පාන් කැඩලි පොඩි වෙන තුරුම හොඳින් මිශ්‍ර කරන්න. ඊට පස්සේ රටඉඳි ටැබලි ටිකත් රජු ටිකත් එකතු කරන්න. දැන් අපි මේකට වැනිලා තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. ඊට පස්සේ අපි රසාගත බිත්තර සීනිටත් මේටම එකතු කරන්න ඕනේ. දැන් පුඩින් මිශ්‍රණය හදලා ඉවරයි. අපි දැන් මේ මිශ්‍රණය බටර් තවරගත්ත භාජනයකට දාගන්න ඕනේ. අපි දැන් භාජනයකට බටර් දාලා හොඳට සකස් කරලා තියෙන්නේ. දැන් අපි මේ පුඩිම මේ භාජනයට දාන්න ඕනේ. ඊට පස්සේ අපි මේක උඩින් ප්ලම්ස් ටිකක් දාන්න. දාලා මේ පුඩිම වාෂ්පයෙන් තඹරන්න. පැයක් පමණ වෙලාවක් පුඩිම වාෂ්පයෙන් තඹරන්න ඕනේ. සිමරිකේ පැයක් හොඳින් කුඩිම තැන්බෙන්න තියනවා. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හදපු රසවත් පාන් පුඩිම.
මේ පුඩිම හදන්න පහසුයි. ඔයාලත් හදලා රස බලලා අපටත් රස කියලා එවන්න.